ආයිබෝවන් ඔයාලා හැමදෙනෙක්වම අපේ V7 ෆැමිලි එකට බොහෝමත්ම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද නිවාඩු දවසේ හිතුණා උදේ කෑම ලෑස්ති කරනකොට මගේ බබාලා හම්බ වෙන්න ඉන්න යාළුවෝ දෙන්නෙක් ඉන්නවා. ඉතින් ඒ දෙන්නටත් කෑම ටිකක් ලෑස්ති කරොත් හොඳයි කියලා මේ ඉතින් එක යාළුවෙක්ට පොඩ්ඩක් මේ දවස්වල බබාලා වෙන්න ටිකක් ළඟයි. ඉතින් එයාට සීනි ඇවිල්ලා ෂුගර් ඇවිල්ලා. ඉතින් ඒක නිසා මේ චුට්ටක් කෑමෙන් පරිස්සම් වෙන්න කියලා තිබුණා. එයාට ඒ කියන්නේ එයාට ඉන්සියුලින් මෙට්ෆෝමින් වගේ දෙන්නේ නැතුව කෑමෙන් කන්ට්‍රෝල් කරගන්න කියලා තිබුණා. ඒ කියන්නේ ලොකුවට ෂුගර් වැඩි නැහැ. ඉතින් ඒක කෑමෙන් කන්ට්‍රෝල් කරගන්න පුළුවන් කියලා තිබුණා. ඉතින් ඒක නිසා එයාටයි තව මගේ යාළුවෙක්ටයි දෙන්නෙටම කෑම හදන්න කියලා හිතුවේ. ඉතින් ඒක නිසා අපි බත් එක මේ විදිහට නාඩු හාල් වලින් තිබ්බ. මොකද නාඩු හාල් කියන එක අපි දන්නවා ටිකක් දිරවන්න ප්‍රමාදයි. ඉතින් ඒක නිසා ගොඩක් ෂුගර් තියෙන අයට නාඩු හාල් වලින් කෑමට ගන්න කියනවා. ඉතින් ඒක නිසා පොඩ්ඩක් සෞඛ්‍ය පැත්ත හිතලා ඒ විදිහට තමයි අද කෑම එක හැදුවේ. කරවිල හදලා ගොටුකොළ සම්බෝල හදලා පොල් සම්බෝල හදලා චිකන් හැදුවා. ඊට පස්සේ මේ වගේ සීනි සම්බෝල බැදුමක් හැදුවා. ඉතින් ඒක එයාට නොකෑවට ඉතින් ගෙදර තව ඉන්නවානේ හස්බන්ඩ්ලා ඉන්න. ඉතින් එයාලට කන්න පුළුවන් නිසා ඒ වගේම ඔම්ලට් හදලා මේ වට්ටක්ක වෑංජනයක් හැදුවා. ඒක වෙනමම කන්ටේනර් එකකට දැම්ම මේකට කවලම් කරන්න නැතුව. ඉතින් ওই ටික තමයි හැදුවේ. ඉතින් අර ලොකු කෑමක් නෙමෙයි. ඉතින් ඒ වුණාට යාළුවට අර ටිකක් ගුණදායක විදියට කන්න කියලා කියපු නිසා මේ විදිය කෑමක් තමයි ලෑස්ති කරේ. ඉතින් බත් එක මේ ඔතන වැඩේ මට පොඩ්ඩක් කවදත් අමාරුයි මේ විදියට උතන්න ගියාම. වෙනදට නම් හස්බන්ඩ්ට කියලා උතා ගන්නවා බත් එක. ඒ වුණාට අද කෙසෙල් කොළ කපන්න ගිහලා හස්බන්ඩ්ුත් ලොකු අනතුරකට මුහුණ දීලා ඉන්නේ. ඉතින් ඒක නිසා එයාටත් බත් එක මේ විදියට උතන්න බෑ. ඉතින් ඒක නිසා මම මේ විදියට මට පුළුවන් විදියට බත් එක කොලේ උතා ගත්තා. මේ හදිසි අනතුරු ගැන කියනවා නම් ඇත්තටම මේ කෙසෙල් දැල්ල කපන්න ගිහිල්ලා මේ හස්බන්ඩ්ගේ ඇඟිල්ල කැපුණා. සෑහෙන ගැඹුරට කැපුණා. ඉතින් ඒක නිසා බොහොම අමාරුවෙන් ලේ නතර කරගත්තේ. අත උස්සගෙන ඉඳලා ඊට පස්සේ තද වෙන්න රෙදි පටියක් ගැට ගහලා තමයි අපි ලේ නතර කරගත්තේ. ඉතින් යාළුවෝ දෙන්නට කියලා බ්‍රවුනිස්ුත් මම අරන් තියලා තිබුණා. ඉතින් ඒකත් ඒගොල්ලන්ට අරගෙන අපි ගියා. මොකද බබාලව අද බැඩ්මින්ටන් වලට ගෙනියන්නත් තිබුණා. ඊට පස්සේ ඒ ඉවර වෙලා බත් එක නිවෙන්න කලින් යාළුවන්ට දීලා අපි ඊට පස්සේ අතර බෙහෙත් කරගන්න ඕන නිසා හොස්පිටල් එකට යන්නත් හිටියේ. ඉතින් ඊට කලින් අතේ අමාරුව තියෙද්දිම මේ බත් එක දීලා එන්න ගියා. මොකද නිවුණට පස්සේ දීලා වැඩක් නැති නිසා. ඉතින් මේක තුවාලට බෙහෙත් දාන එක පොඩ්ඩක් සංවේදී දර්ශන තියෙනවා. ඉතින් බලන්න බැරි කෙනෙක් නම් නරඹන්න එපා. මොකද ලේ ඒ වගේම මේක ඉන්ජෙක්ෂන් ගහනවා හිරිවට්ටන්න. ඒ වගේම මැහුම් දානවා. ඉතින් ඒක නිසා පොඩ්ඩක් අර ලේ දකින්න අකමැති කෙනෙක් වගේ කෙනෙක් නම් මේක නරඹන එකකින් වළකින්න. ඉතින් කොහොම හරි අර අපි හිතුවේ නැති වුණාට මේ වගේ විහිළුවකට වගේ වෙන දේවල් වලින් ලොකු අනතුරු වෙන්න පුළුවන්. ඇත්තටම කෙහෙල් දැල්ල කැපුවේ මේ නිකන් විහිළුවට මෙන්න මෙහෙමයි දැල්ල කපන්නේ කියලා පිහියෙන් ගහපාට තමයි ඇත්තට මේක හැපිලා ගියේ. ගොඩක් ගැඹුරට කැපුණා. මං හිතුවා ඇත්තට මේ වැදුම් පාට ඇඟිල්ල කැපුණා දෙකට කැපුණා කියලා. ඉතින් බෙහෙත් දාගන්න කියලා හොස්පිටල් එකට ගියාට පස්සේ තමයි අපි දන්නේ එතන ડોක්ටර් ඉන්නේ මාදී අක්කා කියලා. මාදී අක්කා කියන්නේ මගේ ඉස්කෝලේ කාලේ ඉඳන් දැන් වෙනකම් මගේ හොඳම යාළුවෙක් කියන නදීෂාගේ අක්කා. ඉතින් අක්කා බෙහෙත් දාලා ඊට පස්සේ අපිට දවස් තුනකින් එන්න කියලා ආයි මැහුම් දැම්මට පස්සේ ආපහු ප්ලාස්ටර්ස් ගලවලා බලලා ආපහු බෙහෙත් දාලා ඒ ඔක්කොම වැඩ දිගටම අක්කා තමයි අපිට කරලා දුන්නේ හොස්පිටල් එකට ගියාම. ඉතින් තුවාල ටිකක් ගැඹුරට කැපිලා නිසා මේකට මැහුම් දාන්න ඕනේ කිව්වා. ඉතින් ඒක නිසා ඊට කලින් ඇඟිල්ලට මේ විදිහට ඉන්ජෙක්ෂන් ගහලා ඒක හිරි වට්ටනවා. ඇත්තට මේ වගේ කැපුමක් වුණාට පස්සේ කිසිම දෙයක් බෙහෙතක් බඳින්න නැතුව හොඳට ඇඟිල්ල පිරිසිදු කරලා හොඳට ඇඟිල්ල තද වෙන්න නතර කරලා ගැට ගහගෙන ළඟම තියෙන හොස්පිටල් එකකට යන්න. මොකද මේ අපි හිතුවට මේ කැපුම හොඳ වෙයි කියලා ඉක්මනට එහෙම වෙන්නේ නැහැ. ඊට පස්සේ විස බීජයක් වගේ ගියොත් මෙතන නරක වෙන්න පුළුවන්. ඊට පස්සේ අර මැහුමක් දාන්න ඕන තැනට මැහුම නොදා හිටියාම තුවාලේ හොඳ වෙන්නේ ටිකක් පරක්කු වෙලා. ඉතින් ඊට පස්සේ ඒක කැලල් හිටින්නත් පුළුවන්. ඉතින් ඒක නිසා මේ වගේ අනතුරක් වුණාම හොඳම දේ ඉක්මනටම හොස්පිටල් එකකට යන එක.
ඉතින් කලින් හිරිවට්ටලා කියලා අක්කා මහන්න ගත්තට ඇත්තටම මෙයාගේ ඇඟිල්ල හිරිවැටලා තිබුණේ නැහැ. ඉතින් පොඩ්ඩක් රිදෙනවා කියපු නිසා ආපහු අක්කා මේ විදියට ආපහු පාරක් ඉන්ජෙක්ෂන් ගැහුවා තුවාලේ වටේටත් හිරිවැටෙන්න. ගහලා මේ ඊට පස්සේ මේකට මැහුම් දැම්මා. ඔබේ බබාගෙන් බේරිල්ලන්නේ හැමදාම එකක් බලන්න. නෑ මගේ අර බබාලා පස්සෙනෙක් ඉන්නවා. ඉතින් එයාලගේ වැඩ යෝයෝ තමයි තියෙන්නේ. කේදර වැඩ ඕපද උපේව තියෙන්නේ. අද බැඩ්මින්ටන් තිබුණා කි දැන් ඊට පස්සේ මේ ගිහලා එක්කගෙනවා. මෙතන පස් දෙනෙක් ඉන්නවා. ඒක තමයි. මොකද ඉන්න ට්වින්ස් ලා. ඊවසේ තුන් දෙනෙක් ඉන්නවා. අපේ රස්නගේ නංගිගේ හොඳම යාළුවෙක්. ගර්ල්ස් දෙන්නයි බොයිස් තුන්දෙනා. ඉතින් ගොඩක් දෙනෙක් මාදී අක්කා වගේ අපිව දැකලා අඳුරගෙන අපිට කතා කරනවා මගතොටේදී. ඉතින් අපේ වීඩියෝස් ඒ වගේ ඒ දේවල් ගැන වර්ණනා කරනවා. ඉතින් හරිම හිතට පුදුම සතුටක් දැනෙනවා අන්න ඒ වගේ වෙලාවට. මොකද මිනිස්සෙගේ කරන හොඳ හරි නරක හරි මේ මිනිස්සයා ජීවත් වෙලා ඉන්න කාලේ වර්ණනා කරලා වැරද්දක් තියෙනවා නම් හදාගන්න කියනවා මිසක් ඒ මිනිස්සයා මරුණාට පස්සේ ඒ දේවල් කියලා වැඩක් නැහැ. ඉතින් ඔයාලගේ ලැබෙන ආදරයට බොහොමත්ම ස්තුතියි. ඉතින් සතියකට පස්සේ තමයි මැහුම් කැපුවේ. මැහුම් කපලා බෙහෙත් දාලා තිබුණා. ඊට පස්සේ දවස් 3ක් ගිහිල්ලා ඒ බැන්ඩේජ් එක ගලවන්න කියලා. ඉතින් ගැලෙව්වට පස්සේ ඔන්න ඔය විදියට දැන් තුවාලේ සනීප වෙලා. ගෑනු පිරිමි ભેදයකින් තොරව හැම දරුවෙක්ටම පොඩි කාලේ ඉඳන් තමන්ගේ දේවල් වගේම gedara dore වැඩත් කරන්න අපි හුරු කරවන්න ඕනේ. මොකද ඒක දරුවන්ගේ අනාගතයගේ පෞරුෂයට වගේම යාට ස්වාධීනව ජීවත් වෙන්න ලොකු පිටුවහලක් වෙනවා. මට තව මතකයි මම හොස්ටෙල් ඉන්න කාලේ අපිට හැමදේම අපි තනියෙන් කරගත්තා. ඉතින් කෑම කන එක, රෙදි හොද ගන්න එක, අයන් කරන එක, රෙදි නවලා ගාන්ට කබඩ්ස් වල පැක් කරගන්න එක හැමදේම අපි තනියෙන් කරන්න ලස්සනට කරගන්න පුරුදු කරා අපිට මේ මැඩම්. ඒ වගේම මට කැරටින් වලිනුත් සෑහෙන ලොකු හික්මීමක් විනයක් ලැබුණා අපිට අපේ වැඩ කරගන්න. ඉතින් මං හිතනවා දරුවෙක්ට මේ දේවල් අවශ්‍යයි පොඩි කාලේ ඉඳන් පුරුදු කරන එක. ඉතින් දැන් මේ ලෑස්තිනේ කොළ කැඳ හදන්න කියලා. මම මේ බ්ලෙන්ඩ් කරන්නේ මුකුණු වෙන්නයි කරපිංචයි කොළ. ඒ දෙක බ්ලෙන්ඩ් කරනවා. ඊට අමතරව මම මේ බොටල් එකේ දාලා තියෙන්නේ මම වැල් පෙනල කොළ මට හම්බ වුණා. ඉතින් ඒක මම ගෙනාපු දවසේම බ්ලෙන්ඩ් කරලා ෆ්‍රිජ් එකේ මේ විදිහට බෝතලයක් හදලා දාලා තිබුණා. මට අනිත් කොළ જાතිත් එක්ක එකට කොළ කැඳ හදන්න පාවිච්චි කරන්න පුළුවන් නිසා. ඉතින් ඒක හරි ලේසි. මේ විදිහට කලින් ඔයාලට තියෙනවා නම් හම්බුනොත් ඒ කොළ වේලිලා නරක් වෙන්න කලින් හොඳට පිරිසිදු කරලා බ්ලෙන්ඩ් කරලා මේ විදිහට අරන් තියාගත්තාම ඊට පස්සේ මම මේක අර කලින් දැන් බ්ලෙන්ඩ් කරගත්ත මුකුණු වෙන්න ඒ ටිකට දාලා කවලම් කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට කැකුළු හාල් ටිකක් අරගෙන පත් ටිකට මේ විදිහට වතුර නෙමෙයි මම කොළ වලින්මයි බ්ලෙන්ඩ් කරගත්තේ. මම නම් මේක ක්‍රීම් වෙන්නම බ්ලෙන්ඩ් කරගන්නවා. දැන් අපේ අම්මලා වගේ නම් සමහරලාට නෑමිලියට වගේ දාලා ඇට හිටින්න වගේ පොඩි කරගන්නවා. නැත්තම් ටිකක් බෙරිබත් වගේ අරගෙන කොළ කැඳයකට මික්ස් කරත් කමක් නැහැ. ඒ වුණාට මම මේක ක්‍රීම් වෙන්නම හදාගත්තේ. මොකද එතකොට පොඩි අය බත් ඇට හැපුණාම යට ටික බත් ඇට ටික කන්නේ නැහැ. තව දෙයක් මේ විදිහට හැදුනහම කොළ කැඳ එක හොඳට උක්කුවට තියෙනවා ක්‍රීමි ගතියට. ඉතින් එතකොට හරි රසයි. ඉතින් මේ විදිහට කොළ විතරක් දාලා මම මුලින්ම හැඳි ගා ගන්නවා. ඉතින් අපේ අක්කා නේතු බබා ඇවිල්ලා මේ විදිහට ගොඩක් වෙලා ඒක හැඳි ගා ඉන්න නිසා යා මේ විදිහට ඒ ටික මට උදව් කළා. ඊට පස්සේ ඒක ටිකක් නටාගෙන එනකොට මම මිටිකිරි ටිකක් මේ විදිහට එකතු කර ගන්නවා. ඊට පස්සේ ඉතින් මේ විදිහට ඒක නටාගෙන එනකන් හැඳි ගන්න තමයි තියෙන්නේ. ඉතින් අක්කට චුට්ටක් අමාරු නිසා මම ඊට පස්සේ මම පොඩක් හැඳි ගන්න ගත්තා. ඉතින් ගෙදර උදව්වට කවුරුවත් නැති අම්මලා නම් දන්නවා මේ විදිහට බබාලා වඩාගෙන උයන එක බබාලා වඩාගෙන කෑම කන එක. ඉතින් හැම වෙලේම අපිට මෙහෙම කරන්න හුරු වෙලා තියෙනවා කියලා. ඉතින් ඊට පස්සේ මේ විදිහට හදාගත්ත කොළ කැඳයක මම මේ විදිහට කෝප් එකකට වක් කරගෙන ඊට පස්සේ මම ඒකට දෙහි ටික මිරික ගන්නවා. අර භාජනය ඇලුමිනියම් නිසා ඒකට මම දෙහි මිරිකන්න ගියේ නෑ. මම මේ විදිහට මේකට දෙහි ටික මිරිකලා ඊට පස්සේ කෝප් ටිකට දා ගන්නවා පොඩි අයටයි හස්බන්ඩ්ටයි එක්ක. මම හකුරු මම කපලා තියෙන්නේ බොක්ස් එකක දාලා ෆ්‍රිජ් එකේ. අවශ්‍ය මේ වගේ කොළ කැඳ හරි තේ හරි අවශ්‍ය වෙලාවට මම ඒකෙන් හකුරු අර ගන්නවා කන්න.
Pichi. What දැන් අපේ කෙනු බබට අවුරුදු 2යි. ඉතින් එයාට අතට පැන්සලක් හරි පෑනක් හරි මොනවා හරි අහුනොත් එයා මේ විදියට කොහේ හරි අඳින්න බලනවා. ඉතින් මම කලින් වීඩියෝ එකක් කියලා ඇති අපි ඒකට එපා කියන්නේ නැහැ කියලා. ඉතින් ওই විදියට මගේ ෆ්‍රිජ් එකේ පුරාම ඇඳලා තිබුණා. ඉතින් ඒවට කෑ ගහලා තේරුමකුත් නැහැ යාළුවට. ඉතින් එයාලා අත්දැකීම් ගන්නනේ කරන්නේ. ඉතින් ඉවර වුණාට පස්සේ අර මම ස්ප්‍රේ එකක් ගහලා ඒ ටික යවුවා. ඉතින් මේ අපේ කෙනු දැන් එයා ටික ටික එයාට අක්කලා අයියලා එක්කම අකුරු කියවලා නැහැ. ඉතින් අපේ ගෙදර එහෙම අකුරු කියුවේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. අයියලා අක්කලා අනිත් හැමෝටමත් ওই විදිහට තමයි අකුරු කියනවා උගන්වනවා. එහෙම නිසා දැන් මෙයාටත් එයා තනියෙන් කවුන්ට් කරන්න ඒ වගේ දේවල් තනියෙන් දැන් එක එක දේවල් කරනවා. ඉතින් අපිට පුළුවන් විදිහට අපිත් එයා කරන දේවල් වලට උදව් කරනවා. 1 2 3 4 5 6 Good. ඉතින් වීඩියෝ එක අවසානය වෙනකන් අපිත් එක්ක එකතු වෙලා හිටපු සියලු දෙනාටම බොහොමත්ම ස්තුතියි. තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. බොහොමත්ම ස්තුතියි හැම දිනාටම සුබ දවසක් වේවා.